සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ෂැඩෝ කොල්ලා YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියන්න යන්නේ track කරපු games, softwares ලේසියෙන්ම download කරගන්න පුළුවන් website කිහිපයක් ගැන. ඉතින් අපි බලමු මොනවද මේ website කියලා. අපි මුලින්ම බලමු track කරපු softwares download කරන්න පුළුවන් getintopc.com website එක ගැන. වෙබ්සයිට් එක ලෝඩ් වුණ ගමන් ඔයාලට දකින්න පුළුවන් මේ වෙබ්සයිට් එක නිතරම අප්ඩේට් වෙන වෙබ්සයිට් එකක් කියලා. අපි බලමු මේකෙන් software එකක් download කරන්නේ කොහොමද කියලා. software එකක් download කරද්දි මුලින්ම බලන්න ඕනි දේ තමයි software එකේ requirements වලට ඔයාගේ PC එක performance ඇතිද කියලා. ඒක ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් zip file එක download කරගෙන මේ පාස්වර්ඩ් එක දීලා අන්සිප් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරද්දි මොකක් හරි error එකක් ආවොත් මෙතන පල්ලෙහා තියෙන කමෙන්ට් බලලා ඒකට සොලියුෂන් එක හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතන කමෙන්ට් කරලම ඔයාගේ සොලියුෂන් එක අහන්න පුළුවන්. දැන් අපි බලමු ක්‍රැක් කරපු ගේම්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Ocean of Games වෙබ්සයිට් එක ගැන. ඔයාලට මේ වෙබ්සයිට් එකත් ලෝඩ් වුණ ගමන් දකින්න පුළුවන් නිතරම අප්ඩේට් වෙන වෙබ්සයිට් එකක් කියලා. අපි බලමු මේකේ ගේම් එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ගේම් එකක් ඩවුන්ලෝඩ් කරද්දි ගේම් එක රික්වයර්මන්ට්ස් මොනවද කියලා බලන්න අමතක කරන්න එපා. ඔයාලට මෙතනින් zip file එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. අපි බලමු මේ වගේම තවත් ක්‍රැක් කරපු ගේම්ස් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් World of PC Games වෙබ්සයිට් එක ගැන. ඔයාලට දකින්න පුළුවන් මේකේ ගේම්ස් වගේම softwares උනත් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් කියලා. අපි බලමු මේ වෙබ්සයිට් එකේ ගේම් එකක් ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා. ඔයාලට මේ ගේම් එකත් මෙතනින් ඩිරෙක්ට් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලත් දන්න මේ වගේ තවත් වෙබ්සයිට් තියෙනවා පහල කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔයාලා මේ වීඩියෝ එකෙන් මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මම සමු ගන්නවා.